ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද මෙන්න මේ print කරලත් නැති පොතේ රුපියල් ලක්ෂ ගණක් හොයන්න පුළුවන් කියලා? ඔව් පුළුවන්. මේ පොතේ රේටිස් බලන්න 837. මේ පොතේ ඩොලර්ස් 8.9. මේ වෙනකොට මෙයා මේ පොතෙන් ඩොලර්ස් 6000කට වඩා earn කරලා තියෙනවා. අපි බලමු ඩොලර්ස් 6000 කියන්නේ ලංකාවේ රුපියල් වලින් කොච්චරද කියලා. අපි ඩොලර්ස් 6000 රුපියල් වලට කන්වර්ට් කරලා බලමු. මේ විදිහට ඩොලර්ස් 6000 කියන්නේ රුපියල් ලක්ෂ 17කට වඩා වැඩි මුදලක්. ඉතින් අපිට පුළුවන් මේ විදිහේ පොතක් ක්‍රියේට් කරලා මේ විදිහට මුදල් earn කරන්න. ඔව් පුළුවන්. පොතක් කියන එකයි පොත graphic design කරන එක දෙයිසි වැඩක් නෙමෙයි. ඒත් ඔයාලට කිසිම මානසිකයක් නැතුව පොතක් ලියන්න පොතේ graphic design කරන්නයි පුළුවන්. මම මේ වැඩේට use කරන්න යන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්න AI. subscribe කරලා notification bell icon එක all කරලා තියාගන්න. වැඩි කතාවක් නෑ. අපි යමු වීඩියෝ එකට. මම මේ වැඩේට use කරන්න යන්නේ OpenAI සමග නිෂ්පාදනය කරපු ලෝකෙම කතා කරන tool එකක් වෙන chatgpt. හරි. Google Chrome එක පාවිච්චි කරලා ඔයගොල්ලෝ chatgpt කියලා search කරලා OpenAI website එකට ආපු මේ interface එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට chatgpt එකේ account එකක් තියෙනවා නැත්නම් මෙතන sign up වෙන්න ඔයගොල්ලෝ chatgpt එකේ account එකක් තියෙනවා නම් මෙතන sign in දෙන්න. chatgpt එකේ account එකක් හදාගන්න ඒකට අමාරු දෙයක් නෙමෙයි. මම හිතනවා ඔයගොල්ලෝ දන්න නැති කියලා. මට account එකක් තියෙන නිසා මම මෙතන login වෙනවා. මේ විදිහට තමයි chatgpt interface එක බලා ගන්න පුළුවන්. මෙයාත් එක්ක ඉතින් වැඩ කරනවා කියන්නේ මිනිස්සෙක් එක්ක වැඩ කරනවා වගේ දෙයක්. මම දැන් මෙයාට කියනවා මට ස්ටෝරි එක ලියන්න හොඳ ටොපික් එකක් දෙන්න කියලා. ඔයගොල්ලෝ පේනවා ඇති මෙයා පටපට ගාලා මට ටයිප් කරලා දෙනවා. මම මෙයාට කියනවා තවත් ක්‍රියේටිව් විදිහට ටයිටල් එකක් මට දෙන්න කියලා. The enhanced gardening course. තමයි මෙයා මට දීපු ක්‍රියේටිව් ටොපික් එක. මම දැන් මෙයාට කියනවා මේ ස්ටෝරි chapters වලට වෙන් කරන්න කියලා. ඔයගොල්ලෝ පේන ඇති මේ අපේ ස්ටෝරි එක chapters වලට වෙන් කරනවා. මම මෙයාට කිව්වේ chapters 5කට මගේ ස්ටෝරි එක වෙන් කරලා දෙන්න කියලා. මේ අපේ ස්ටෝරි එක chapters 5කට වෙන් කරලා දුන්නා. දැන් ඉතින් අපිට තියෙන ස්ටෝරි එක chapter by chapter ලියන්න. මම මෙයාට කියනවා මගේ ස්ටෝරි එක chapter by chapter මම ලියලා දෙන්න කියලා. ඔයගොල්ලෝ පේනවා පටපට ගාලා මේ අපේ ස්ටෝරි එක ලියනවා. අපි ස්ටෝරි එක ලියලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපේ පොත ෆයිනලයිස් කරන්න. අපි යමු අපේ පොත ෆයිනලයිස් කරන්න. මම අපේ පොත ෆයිනලයිස් කරන වැඩේ යූස් කරන්නේ මේ Canva Pro free version එක වගේම Pro version එකක් තියෙනවා. ඒ කියන්නේ නොමිලේ පාවිච්චි කරන නිසා මුදල් ගෙවලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන් version එකක් මේක තියෙනවා. මම අද මේ පොත ෆයිනලයිස් කරන වැඩේ යූස් කරන්නේ free version එක. ඔයගොල්ලන්ට Canva වල account එකක් නැත්නම් ඉතින් sign up for free කියන බටන් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට account එකක් හදාගන්න පුළුවන්. මේ account එක හදාගන්න ගොඩක් අමාරු වැඩක් නෙමෙයි සරල දෙයක්. ඒ නිසා මම ඒක පෙන්නන්නේ නැහැ. මට account එකක් ඔයගොල්ලෝ account එකක් තියෙනවා නම් ඉතින් login වෙන්න පුළුවන්. මට account එකක් තියෙන නිසා මම මෙතනින් login වෙනවා. ඔයගොල්ලෝ Canva එකට login වුණාම හෝ sign up වුණාම මේ විදිහට interface එක තමයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ මෙතන search bar එකේ book කියලා search කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහේ book templates ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේකේ free version එක use කරන්න පුළුවන් templates තියෙනවා. pro version එකේ use කරන්න පුළුවන් ඒවා තියෙනවා. ඔයගොල්ලෝ මෙතන free version එක use කරන්න පුළුවන් templates තෝරගන්න. මම මෙතන මෙන්න මේ template එක use කරනවා. ඔයගොල්ලෝ මෙතන customize this template දෙන්න. දැන් අපිට තියෙන ඔයගොල්ලෝ AI වලින් generate කරගත්ත
ඉමේජස් ටික මෙතනට අප්ලෝඩ් කරගන්න. මම මේ විදිහට AI වලින් ජෙනරේට් කරගත්ත ඉමේජස් ටික මෙතනට අප්ලෝඩ් කරගත්තා. දැන් ඉතින් දින අපේ බුක් එක ක්‍රියේට් කරගන්න. ඔයගොල්ලෝ මේ බුක් එකේ ෆස්ට් පේජ් එක බොහොම ක්‍රියේටිව් විදිහට ඔයගොල්ලෝ හදාගන්න. ඒක ඒ වැඩේ ඔයගොල්ලන්ට බාරයි. මම දැන් මේ විදිහට මගේ පොත හදාගන්න යන්නේ. මම chatgpt එකෙන් ලියාගත්ත ස්ටෝරි එක මේ විදිහට නෝට්පෑඩ් එකකට කොපි කරගෙන තියෙනවා. ඔයගොල්ලෝ කැමති නම් කොපි කරගන්න පුළුවන්, නැත්නම් ඒ විදිහට දීදී යූස් කරන්න පුළුවන්. අපි පොත ෆයිනලයිස් කරලා ඉවරයි. දැන් තියෙන්නේ මේ පොත ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලෝ මතකද පොත ඩවුන්ලෝඩ් කරගන්න PDF සහ JPG වශයෙන් ඔයගොල්ලෝ පොත ඩවුන්ලෝඩ් කරගන්න. PDF format එකේ පොත ඩවුන්ලෝඩ් කරගත්තා මේ විදිහට තමයි ඔයගොල්ලෝ පොත බලා ගන්න පුළුවන්. JPG විදිහට ඩවුන්ලෝඩ් කරලා zip file එකක් විදිහට තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. ඒකවල ඔයගොල්ලන්ට පොත image by image බලා ගන්න පුළුවන්. දැන් ඉතින් පොත ෆයිනලයිස් කරලා ඉවරයි. දැන් තියෙන්නේ මේ පොත අපිට Amazon එකේ සෙල් කරලා සල්ලි earn කරන්න. මේ වගේ වීඩියෝ දිගටම මාත් එක්කම එකතු වෙලා ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. Thank you.